අපි නොදත් දේ අපට කියා දී හොවා ඇකයේ පොවා සිප් කිරී රස ගන්වා මුළු දිවියම අප තැනූ ගුරු මවුනි ගුරු පියාණනි, ඔබ පුදන්නටයි මේ සූදානම. පුඩින් පුඩ ගුරු පෙමින් රස කළ සිප්කිරෙන් අමා දිය පොවා සවිය නැති විහගුන්ට වුණා අත්තට සදා. මේ ලෝකයේ ශ්‍රේෂ්ඨතම වෘත්තිය ගුරු වෘත්තියයි. අපි හැමෝටම හොඳ නරක කියා දී දිවි සයුරෙන් එතෙර වන්නට හබල වන්නේ ඔබයි. ඉතින් මොළගොඩ ජයපාල මහා විද්‍යාලයේ අපි දිසා පාමොක් පරපුරේ ඔබට උත්තම ගුරු පූජා පුදන්නටයි මේ සූදානම. උගන්වා අකුරෙන් අකුර පෙන්වා මග නොමග ඔබ නෑ පැතුවේ කිසි පඩුරක් අප ලබන ජය පමණක්ම පතනා ජයපාලයේ ගුරු මවුනි පියාණනි, ඔබටයි මේ උපහාරය. අතින් අල්ලා අකුරු ගැට ගහලා සඳ කිරණ මෙන් සෙනෙහෙ පාලා සිප් කෙරෙන් පිපි ළපටි මල් පැල හෙටට දිරි දෙවනා ඇඳුරු හරසර මෙලෙස දිග හැරුණා. ප්‍රඥාවේ නැණ පහන් වැටි තෙමා දල්වමින් අපේ දිවියේ අඳුරු යථාර්ථයට අහනක් වූයේ ඔබයි. දුර්වලකම පිළිගෙන මනස සංසුන් කරගෙන දුක දිනා ජය ගන්න දිරේ වූයේ නුඹයි. ගුරු මවුනි පියාණනි, ඔබයි අපේ දිවියම.